අයිබෝවන් ටියුට් විත් මාස්ටර් YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයා ළමයි 200ක් 300ක් ඉන්න පන්තියක ළමයින්ගේ මාක්ස් බලනවා නම් එහෙමත් නැත්නම් ඔයාගේ යටතේ තියෙන සේල්ස් ඩිපාර්ට්මන්ට්ස් වල බජට් එකයි ඇක්චුවල් එකයි කම්පෙයාර් කරනවා නම් ඉතින් මේ වගේ කම්පැරිසන් බොහෝ වෙලාවට සිදු කරන්නේ මොකක් හරි ලොජික් එකක් බේස් කරගෙන. ළමයි එක්සෑම් එක පාස් වෙන්නේ කිසියම් ලකුණු සංඛ්‍යාවකට වඩා ඒ ළමයා ලකුණු ගත්තොත්. ඔයාගේ සේල්ස් ඩිපාර්ට්මන්ට්ස් වලට කමිෂන් එකක් ඉෂුව කරන්නේ කිසියම් සේල්ස් ලෙවල් එකකට වඩා ඒගොල්ලෝ සේල්ස් කරලා තියෙනවනම්. ඉතින් මේ හැමතැනදීම පොදුයි නම් කියන එක. එහෙම නැත්නම් if කියන එක. ඉතින් අද අපි කතා කරන්නේ if function එක පාවිච්චි කරලා කොහොමද අපි Excel එක ඇතුලේ කිසියම් logic එකක් මත පදනම් වෙලා calculations කරන්න කියලා. මෙතන තියෙන්නේ ස්ටුඩන්ට්ලා 8 දෙනෙක්. එයාලගේ මැත් සබ්ජෙක්ට් එකට ගත්ත ලකුණු සංඛ්‍යාව. ඒ ලකුණු කොලම් B එකේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මං හදන්නේ if කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මේ කොලම් C එකේදී ඒ ස්ටුඩන්ට් එයා ගත්ත ලකුණු සංඛ්‍යාව 50ට වඩා වැඩි නම් එයා පාස් කියලාත් 50ට වඩා අඩුයි නම් එයා ෆේල් කියලාත් කැල්කියුලේට් කරගන්න. මුලින්ම මම මේ ජෝන් කියන ස්ටුඩන්ට්ගේ රිසල්ට් එක තමයි හොයාගන්න හදන්නේ. ඉතින් මේ විදිහට මම C4 කියන සෙල් එක සිලෙක්ට් කරලා මගේ ෆෝමියුලා එක ලියන්න පටන් ගන්නවා. මගේ ෆෝමියුලා එක පටන් ගන්නේ equal sign එකකින්. ඊට පස්සේ මේ විදිහට if කියලා ටයිප් කරලා බ්‍රැකට් එකක් ඕපන් කරපු ගමන් if function එක ඇක්ටිවේට් වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේ if function එක කොටස් 3කින් සමන්විත වෙච්ච function එකක්. පළවෙනි කොටසින් function එක අපෙන් අහන්නේ මොකක්ද අපේ logical test එක කියලා. ඉතින් මගේ උදාහරණයට අනුව logical test එක වෙන්නේ B4 එකේ තියෙන ලකුණු සංඛ්‍යාව 50ට වඩා වැඩිද කියන එක. ඉතින් මට ඒක ෆන්ක්ෂන් එකට මේ විදිහට ඉන්සර්ට් කරගන්න පුළුවන්. මම B4 කියන සෙල් එක සිලෙක්ට් කරලා greater than sign එක කීබෝඩ් එකකින් ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මගේ ලකුණු සංඛ්‍යාව 50 කියන එක ටයිප් කරලා ඉවරලා මං කමා එකකින් මම පළවෙනි සෙක්ෂන් එක ක්ලෝස් කරනවා. ඊට පස්සේ ඇක්ටිවේට් වෙන්නේ ෆන්ක්ෂන් එකේ දෙවෙනි සෙක්ෂන් එක. එහෙම නැත්නම් value if true කියන සෙක්ෂන් එක. මම කලින් දුන්න logical test එක හරියනවා නම් එහෙනම් මේ ෆන්ක්ෂන් එකෙන් මට ඕන උත්තරය මොකක්ද කියලා තමයි මෙතනදී අහන්නේ. ඉතින් ජෝන් කියන ස්ටුඩන්ට් ලකුණු 50ට වඩා math subject එකට ගත්තා නම් එයා පාස් කියලා තමයි C4 කියන සෙල් එකේ එන්න ඕන. ඉතින් මෙතනදී මම පාස් කියලා ටයිප් කරනවා. තව පොඩි දෙයක් ඔයාලට කියන්න ඕන. Excel ෆන්ක්ෂන් එකක් ඇතුලේ එහෙම නැත්නම් ෆෝමියුලා එකක් ඇතුලේ ඔයා ටයිප් කරනවා නම් සෙල් ඇඩ්‍රස් එකක් හෝ නම්බර් එකක් නොවන දෙයක් ටයිප් කරනවා නම් ඔයා ටයිප් කරන්න වෙන්නේ කොටේෂන් මාක් ඇතුලේ. එහෙම නැත්නම් Excel ෆන්ක්ෂන් එකෙන් ඔයාට වැරදි උත්තරයක් තමයි හම්බ වෙන්නේ. එහෙම නැත්නම් error message එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මම පාස් කියලා ටයිප් කරාදී මම කොටේෂන් මාක් දෙකක් ඇතුලේ තමයි මේ පාස් කියන එක ටයිප් කරන්නේ. ඊට පස්සේ මම කමා එකක් ටයිප් කරලා මේ දෙවෙනි සෙක්ෂන් එකත් ක්ලෝස් කරනවා. ඊට පස්සේ මට එන්නේ value if false කියන සෙක්ෂන් එක. ඒ කියන්නේ මගේ logical test එක හරියන්නේ නැත්නම් එහෙම නැත්නම් මේ ජෝන් කියන ස්ටුඩන්ට් ගත්ත ලකුණු සංඛ්‍යාව 50ට වඩා අඩුයි නම් මොකද්ද එන්න ඕන උත්තරය? එහෙනම් ජෝන් කියන ස්ටුඩන්ට් fail කියලා තමයි C4 එකේදී එන්න ඕන උත්තරය වෙන්නේ. ඉතින් මම fail කියන text එක quotation mark ඇතුලේ මේ විදිහට type කරලා මගේ open කරපු function එක වරහණකින් close කරනවා. ඊට පස්සේ මට keyboard එකේ enter button එක press කරලා මේ function එක මගේ C4 කියන cell එකට insert කරගන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේ function එක මේ විදිහට copy කරලා මීට පහලින් තියෙන cells වලට formula paste එකක් විදිහට paste කරගන්න. දැන් මං හිතනවා ඔයාලට if function එක ගැන ඉතාම සරල මූලික අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා තවත් වීඩියෝ එකක් තුලින් if function එක මීට වඩා සංකීර්ණ විදිහට පාවිච්චි කරන්නේ කොහොමද, මීට වඩා වැඩි දෙයක් if function එකකින් කරගන්නේ කොහොමද කියලා ඔයාලට තේරුම් කරලා දෙන්න තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලගෙන් සමු ගන්නවා. අයිබෝවන්.